ලකදන්නේ පාසියා ගේම් නියුරු කියලා තෙක්ක ඉතින් ඔන්න ඕගොල්ලෝ තවත් එකටලා තියෙන්නේ තවත් ෆ්‍රීඩම් කෝඩ් වීඩියෝයක් එක්ක ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන හැමෝටම මොකක් හරි පුංචි වාසියක් තියෙනවා ඉතින් ඒක අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕනේ බොයිස් ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම අනිවාර්යෙන් channel එක subscribe කරන්න ඕවා අද නම් මගේ channel එකට එකතු වුණේ අනිවාර්යෙන්ම comment එකක් දාන්න පස්සේ මම තමයි පස්සියා අද මම තමයි ඔයාගේ channel එකට set වුණේ channel එක සුපිරි කියලා මොකක් හරි comment එකක් දාන්න අනිවාර්යෙන්ම ඉතින් අපි එහෙම හොඳ comment දාන්න කට්ටිය वीडियो लिंग अभी गोलूम तोड़ला गिफ्ट दिन पुलवांग एक ही दिन पुलवांग अभी एक इधरी कथा करमु इथिंग वा अदन पे चैनल से अदन पे वीडियो पाल बता बलान अनिवार्य पालने कमेंट दी कमेंट दहा दिन ई थिंक अभी कमेंट मैं रिप्लाई करें तुना ई थिंक एक अनिवार्य कमेंट दोईस ई थिंक अनिवार्य वीडियो लाइक दिवार्य चापाड़ दिना बोईस रीडम को मेक හැමෝටම ගන්න පුළුවන් හැමෝටම ගන්න පුළුවන් ඉන්දියන් සේව් එකේ ඉන්න සෙට් එකට තමයි හැබැයි මේක ඩයමන්ඩ් 500ක් තමයි ගන්න තියෙන්නේ ඉතින් මටත් මේක යා හම්බිච්ච එකම මාත් ඉන්දියන් සේව් account එකක් මගේ තියෙනවා ඉතින් මම ඒක හදලා try කරලා බැලුවා කොමතු 2-4 විතර ඉතින් මට හම්බුණා තව දෙන්නෙකුට හම්බුණා ඉතින් ඒක නිසා ඕගොල්ලොත් එක්ක share කරගන්න තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ ඉතින් ඕගොල්ලන්ටත් ඉන්දියන් සේව් එකේ account එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේ ඉස්සරහින් වටන රීඩම් කෝඩ් එක try කරලා බලන්න බොයිස් එකක් ගාලා ඉතින් කියන්න ඕනේ බොයිස් රීඩම් කෝඩ් සෑහෙන්ට ඇවිල්ලා තියෙනවා ගොඩක් ෆ්‍රීඩම් කෝඩ් ELO MP40 ක්‍රිමිනල් ලොල්ලි මෝඩ් ඩයමන්ඩ් හැම රීඩම් කෝඩ් එකක්ම දැන් අපිට ඇවිල්ලා තියෙන්නේ මොකද මේක හම්බෙන්නේ 100ක් try කරොත් එක්කෙනෙකුට ඒක නිසා වීඩියෝ දානවා 100ක් try කරලා එක්කෙනෙකුට හරියන්නේ නිසා වීඩියෝ දානවා ඉතින් මං හිතුවා ඔයගොල්ලන්ට මං ගානේ ෆ්‍රී දෙනවා කියලා රීඩම් කෝඩ් ඒ කියන්නේ ඔගොල්ලොන්ට තියෙන පර්සනල් මැසේජ් එකක් දාන්න විතරයි පස්සියා ගේමින්ට. ඉතින් මැසේජ් එක දාද්දී ඔගොල්ලොන්ට පොඩි දේවල් ටිකක් කරලා තමයි මැසේජ් එක දාන්න ඕනේ. මොකද බොයිස් මේක ෆ්‍රී හම්බෙන නිසා. ඉතින් ඔගොල්ලොන්ට කරන්න තියෙන පුංචි දේවල් ටිකයි යන්න FB එකට ගිහිල්ලා පස්සියා ගේමින් කියලා සර්ච් කරලා මගේ FB page එක තියෙනවා අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඉතින් ඒකට inbox කරන්න ඕනේ වාට මෙන්න මේ ටිකින් එකක් තමයි හම්බෙන්නේ. ඩයමන්ඩ් 500ක් ලොල්ලි මෝඩ් නැත්තම් normal emote DJ allow කැරක්ටර් ඩයමන්ඩ් 1000ක් ඕනම දෙයක් මචං ඉතින් බන්ඩල් තියෙනවා ඒ වගේන ඉදිරියට දාන්න එලයිට් පාස් තියෙනවා ඒ වගේම ක්‍රිමිනල් ගන්න ස්කින් පර්මනන්ට් ඕනම ගන්න ස්කින් එකක් ඉතින් මෙහෙමයි මචං සීන් එක ඉතින් මම මේක ගිව් එකක් විදියට තමා සදාහන් කරන්නේ ඉතින් ඒත් මේක පර්සනල් තමා දෙන්නේ ඉතින් ඔයගොල්ලන්ට ඕන දෙයක් තියෙනවා නම් channel එක sub කරපු screenshot 10ක් මචං 10ක් කියන්නේ පොඩි දෙයක් ඉතින් 10ක් 10 දෙනෙකුට කියලා sub කරලා FB page එක දිනවා 500ක් gaming ඉතින් ඒක inbox කරන්න තමා තියෙන්නේ ඉතින් මේක ඔයා views 10දි බැලුවත් 100ම් බැලුවත් views 5000ම් බැලුවත් අනිවාර්යයෙන්ම කරන්න බොයිස් ඉතින් මේක randomly නේ තෝරන්නේ ඉතින් අපිට chat ඇවිල්ලා තියෙන මගේ FB page එකට 10000ක් විතර ඉතින් 10000න් අපි බලලා තියෙන 250ක් විතර ඉතින් ඒවා ඔක්කොම බලන්න එතකොට randomly තමා තෝරන්නේ මචං ඒ කියන්නේ 10000 එකට මිස්ටර් කරලා වගේ තමා තෝරන්නේ ඉතින් ඒක කියන්න ඕනේ ඉතින් ඒක නිසා හැමෝම channel එක sub කරපු screenshot 10ක් FB page එකට දාලා වට ඕන දේ කියන්නේ විතරයි තියෙන්නේ. ඉතින් මං හිතනවා මේක ගොඩක් ලේසි කියලා. ඉතින් ඔයගොල්ලන්ට රීඩම් කෝඩ් එක inbox එකේ message එකක් මගින් ඔයගොල්ලන්ට ලැබෙනවා. ඔයගොල්ලෝ try කරලා අපේ screenshot එකක් දාන්න අපි post එකක් දාන්න boys channel එකේ. ඉතින් අද video එක මෙච්චරයි boys. අලුත් video එකකින් සෙට්